Hi guys. Hi. Welcome to our channel, our family diary. ඉතින් කොහොමද හැමෝම සතුටින් හොඳින් ඉන්නවා ඇති කියලා හිතෙනවා. ඉතින් අපි යන්නේ Apple Tart එකක් පයින් නෙමෙයි Tart එක. මොකද මේ පයියක් හදන්න ටික වෙලාව යනවා. දැන් අපිට රෑ වෙලා බබා නිදාගත්තම තමයි අපි දෙන්න හදන්න පටන් ගන්න යන්නේ. ඉතින් අපි හිතුවා Apple Tart එකක් හදන්න. ඔයාලා බැලුවොත් දන්නේ නැහැ අපේ Apple picking වීඩියෝ එක link එක තියෙනවා කැමති නම් බලන්න. අපි ඉතින් ගෙනාපු Apple වලින් තමයි tart එක හදන්න යන්නේ. Fresh apple කෙලිම ඔත්තේ කඩාගෙන අපු ගහෙන් කරපු ඒවා. අපේ නෙමෙයි. හැබැයි මේ ඇත්තටම රහයි මේ apple. මොකද fresh හින්දා. ඉතින් හදමුද අපි Apple Tart එකක්. මම හිතන්නේ ඔයාලට හදන්න ලේසි. ඒකචර අමාරු එකක් නෙමෙයි. මම කියන්නේ මොනවද මම හදන්න ගත්ත ingredients ටික මම පෙන්නන්නකෝ. මෙන්න මේවා තමයි තියෙන්නේ. ඉස්සෙල්ලාම butter gram 113ක් තියෙනවා. මම සීනි tablespoons 2ක් අරන් තියෙනවා. ලුණු tablespoon 1ක් අරන් තියෙනවා. cold water අරන් තියෙනවා මිලිලීටර් 60ක්. ඊට පස්සේ පිටි ගත්තා කප් 1.4 ඒ කියන්නේ ග්‍රෑම් විදියට ගත්තොත් 220ක් ග්‍රෑම් 220ක් තියෙනවා පිටි. ඊට අමතරව egg yolk එකක් තියෙනවා. මේ ටික තමයි මට ඩෝ එක හදා ගන්න ඕන වෙන දේවල්. ඩෝ කියන්නේ යකට දාන කෑල්ලනේ. ඔව් ටාට් එකට එන කෑල්ල. ඊට පස්සේ මම වෙනම පෙන්නන්නම් ඇපල් එක අපි කොහොමද හදාගන්නේ කියලා ටාට් එක උඩින් දාන්න. එහෙනම් අපි පටන් ගමුද? පටන් ගමු. හරි. එහෙනම් ඉස්සෙල්ලාම මේ වගේ මොකක් හරි වාජනයක් ගන්න. පිටි ටික මම දා ගන්නවා. පිටි ග්‍රෑම් 220ක් තියෙනවා. බටර් ග්‍රෑම් වලින් ගත්තොත් 113ක් තියෙනවා. කප් එකක්. මම ඇපල් කපන්න. ඔයා ඇපල් ටික පීල් කරන්න ඉස්සෙල්ලා. අපිට ගෙඩි මම හිතන්නේ 8ක් විතර ඕන වෙයි. 8ක්. ඔව්. ඊට පස්සේ මම ලුණු ටික දා ගන්නවා. ලුණු තේ හැඳි එකයි. සීනි තේ හැඳි දෙකක් මම ගත්තා. මේ ටික දාගත්තා right. ඊට පස්සේ මම චුට්ටක් මේ විදිහට මේ බටර් ටික ස්ක්වෑෂ් කරනවා. ඔව්. මාර සුවඳ ඇපල් එක. අප සුවඳයි. මොකද මේ එළියට ගත්තාම මේකේ ඇතුළත් සුවඳයි. මට මේක ඇත්තටම අතින් තමයි අනන්න වෙන්නේ. මොකද නැත්තම් හොඳට අනා ගන්න බෑනේ. දැන් මම egg yolk එක එකතු කර ගන්නවා. ඊට පස්සේ මම තියාගත්ත cool water ටිකත් මේ විදිහට එකතු කර ගන්නවා. ඊට පස්සේ බඩු ටික මම පැත්තකින් තිබ්බා. දැන් මේ විදිහට soft dough එකක් වෙනකන් අපි අතින් අනා ගන්නවා. මේ වගේ ඩෝ එකකට ගැද වුණාම අපිට පුළුවන් භාජනයෙන් එළියට අරගෙන අතින් හොඳට නීට් කරගන්න. අතේ ඇලෙන්නේ නැති ගාන වෙනකම් ඩෝ එක නීට් කරගන්න ඕන. මම ඩෝ එක අතේ ඇලෙන්නේ නැති ගාන වෙනකම් නීට් කරගත්තා. මම දැන් යන්නේ මේ ඩෝ එක සෙලොෆේන් එකකින් කවර් කරලා ෆ්‍රිජ් එකට දාන්න. ඔයාලට පුළුවන් සිලි කවර් එක හරි ඔතලා මේ විදිහට ෆ්‍රිජ් එකේ තියාගන්න ඕන. දැන් මම ඩෝ එක මේ විදිහට සෙලොෆේන් එක ඔතලා මම ඩෝ එක නීට් කරගත්තා අතේ ඇලෙන්නේ නැති ගාන වෙනකම්. ඊට පස්සේ ඩෝ එක මේ විදිහට සෙලොෆේන් එක ඔතලා ෆ්‍රිජ් එකට දාන්න යන්නේ. විනාඩි 30ක් ෆ්‍රිජ් එකේ තියන්න ඕන. ලස්සට ඇපල් ටික පීල් කරලා තිබ්බා. දැන් මම යන්නේ මේ ඇපල් ටික කෑලි වලට කපා ගන්න. මේ ඇපල් පොඩි කෑලි වලට කපා ගන්න. මොකද එතකොට ඇපල් කෑලි ඉක්මනට කුක් වෙනවා. ලොකු කෑලි දැම්මොත් එහෙම කුක් වෙන්න ගොඩක් වෙලා යනවා. ඒ නිසා අපි දාන බේක් වෙන්න දාන වෙලාවත් එක්ක සමහර විට කුක් වෙන්න නැති වෙන්න පුළුවන්. ඒ නිසා මේ වගේ සාමාන්‍ය සයිස් කෑලි වලට කපා ගන්න.
අපි දැන් අපේ බැටර් එක හදලා තිබ්බනේ ෆ්‍රිජ් එකේ. ඉතින් මම ඒ අතර ඇපල් ටික හදාගන්න යන්නේ. ඇත්තටම නම් අපි ඇපල් වලට එදා ගත්ත පයි සිරප් එක මේක දානවා නම් කෙලිම ඇපල් ටික දාලා මේ සිරප් එක දාන්න විතරයි තියෙන්නේ. අපි එහෙම නැතුව සාමාන්‍යයෙන් හදන විදිහට හදමු. මොකද හැමෝටම ඇපල් සිරප් නැහැනේ. ඉතින් ඒ නිසා අපි තියෙන අනික් බඩු දාලා කොහොමද ඇපල් සිරප් එක හදන්නේ කියලා බලමු. මට මම අරන් තියෙනවා සීනි ග්‍රෑම් 150ක්, බටර් ග්‍රෑම් 80ක් තියෙනවා, වතුර මිලිලීටර් 60ක් තියෙනවා. ඊට පස්සේ මෙතන තියෙන්නේ මම කපාගත්ත, කියන්නේ අපි දැන් එකතු වෙලා කපාගත්ත ඇපල් ටික. ඊට පස්සේ ඔරෙන්ජ් ජූස් මම අරන් තියෙනවා මේ ටේබල් ස්පූන් එකක්. ඔරෙන්ජ් ජූස් අරන් තියෙනවා. ඇත්තටම නම් ගන්න ඕන ලයිම් හරි ලෙමන් හරි. මං ගාව ලයිම් මෙඩියම් දෙකම නැහැ අද. ගෙදර ඉවර වෙලා. ඉතින් මං ගාව ඔරෙන්ජ් තිබ්බා. ඒ නිසා මම ඔරෙන්ජ් ගත්තා. අපිට ඕන සිනමන් තේ හැන්දකුත් ඒක තමන්ගේ රස ප්‍රමාණය අනුව වෙනස් කරගන්න පුළුවන්. සිනමන් වලට කැමති නැත්නම් දාන්න නැතුව ඉන්නත් පුළුවන්. එහෙනම් පටන් ගමු කොහොමද හදන්නේ කියලා බලමු. මම කුකර් එක ඔන් කරගන්න යන්නේ. ඇත්තටම මේ කුකර් එක ගැන කියන්න ඕනේ. මේ කුකර් එක අපිට ගෙනත් දුන්නේ අපේ යාළුවෝ දෙන්නෙක්. ඇත්තටම මේ අපි වීඩියෝ කරන නිසා අපිට උදව් වෙයි කියලා හිතලා එයාලා අපේ ගෙදර එනකොට මේ කුකර් එක අරන් ඇවිල්ලා. යාළුවෝ දෙන තමයි භාග්‍යයි චාමිකයි. thank you භාග්‍යයි චාමික. ඔන්න අපි ඔයාලගේ කුකර් එක පාවිච්චි කරා. අපිට ඇත්තටම ගොඩක් යූස්ෆුල් වෙනවා මේ කුකර් එක වීඩියෝස් වලට. thank you. sugar ටික දාගෙන වතුර ටික දාගත්තා. සීනි ටික මේ වගේ කැරමල් වුණාම අපි බටර් ටික එකතු කරගන්නවා. ඊට පස්සේ බටර් ටිකයි මේ කැරමල් ටිකයි හොඳට මික්ස් කරගන්න ඕන. මම එකට ඇපල් ටික එකතු කරගන්නවා. මම ඇපල් ටික එකතු කරගන්නවා දැන් මේ බටර් කැරමල් එකට. හොඳට මික්ස් කරගන්න. ගින්දර අඩු කරගන්නවා. සිනමන් ටික දාගන්න පුළුවන්. දාලා මික්ස් කරලා ටිකක් විනාඩි 10ක් කුක් කරගත්ත ඇපල් ටික කැරමලයිස් වුණ සුගර්ත් එක්ක. ඊට පස්සේ මම දැන් ටාට් එක හදන්න යනවා. ඉස්සලා හදාගත්ත ඩෝ එක මේ ඩෝ එක විනාඩි 30ක් ෆ්‍රිජ් එකේ තිබ්බා. මේක තමයි මම බේක් කරන්න යන ට්‍රේ එක. මේක කවර් වෙන විදිහට ගන්නට අපි ට්‍රා එක මේ විදිහට රෝලින් පින් එකකින් හදා ගන්න ඕන. දැන් මම මේ ටාට් එක හදා ගන්න යන පොයිල් එකට ඇපල් ටික එකතු කරගන්න යන්නේ. ඒ අතරේ oven එක ප්‍රීහීට් වෙන්න දාන්න සෙල්සියස් අංශක 190ට එහෙම නැත්නම් ෆැරනයිට් 375ට. oven එක ප්‍රීහීට් වෙන අතරේ අපි මේ විදිහට ඇපල් ටික දාගමු. කැරමලුත් එක්ක දාගන්න. ඇපල් කැලි ටික මේ විදිහට බේකින් ට්‍රේ එකකට දාගෙන පොඩ්ඩක් ඔයලා හදා ගන්න. මොකද අපි ඩෝ එක උඩින් තමයි දාන්න යන්නේ. මම කැරමල් ටිකක් දාගන්න වැඩි කර. එතකොට මේ බේක් වුණාම
කැරමල් එක ටාට් එක රසට කන්න පුළුවන් වෙයි අපිට. ඔක මේ විදිහට දාගන්න. මේ විදිහට පොඩ්ඩක් ට්‍රේ එකේ එජ් එක පොඩ්ඩක් හදා ගන්න. ඔයාලට කැමති විදිහට ඒක නමා ගන්න පුළුවන්. මේ තියෙන්නේ මම හදාගත්ත ටාට් එක. මම ෆෝක් එකක් අරගෙන මේ විදිහට හිල් ටිකක් උඩින් මෙහෙම විද ගන්නවා. මේ ටාට් එක සෙල්සියස් අංශක 190 ෆැරන්හයිට් නම් 375 විනාඩි 30ක් බේක් වෙන්න ඕන. මම දැන් මේ ටාට් එක බේක් වෙන්න දාන්න යන්නේ. මේක බේක් කරනකොට මොකද මේක ඇතුලේ කැරමල් තියෙනවානේ. දැන් සමහර විට කැරමල් උඩට එන්න පුළුවන්. ඒක නිසා මේක ට්‍රේ එකක් උඩ තියලා බේක් කරගන්න. මොකද කැරමල් උතිරුවොත් නැත්තම් oven එකට ඩැමේජ් වෙන්න පුළුවන්. ඒක නිසා ට්‍රේ එකක් උඩ තියලා බේක් කරන්න. මොකද එතකොට කැරමල් වැටෙන්න ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ට්‍රේ එකට තමයි වැටෙන්නේ. මේ තියෙන අපේ ටාට් එක විනාඩි 35ක් බේක් වුණාට පස්සේ අපි බලමු මොකද වෙලා තියෙන්නේ කියලා. මොකද ඒක අප්සයිඩ් ඩවුන් කරන්න ඕන. ඒක තමයි බය තියෙන්නේ. යට අලලක් දන්නේ නැහැ. මගේ නම් කැරමල් ටිකක් එළියට ආවෙත් තිබ්බා. අපි බලමු මේක අප්සයිඩ් ඩවුන් කරලා. අපිට වීඩියෝ එක ඊයරා ඉවර කරගන්න බැරි වුණා. අපේ බබා නැගිට්ටා. ඉතින් ඒ නිසා අපි දෙන්නට මෙයා ගාවට යන්න ඕන. ඉතින් දැන් මේ උදේ එයා නැගිටින්න කලින් තමයි අපි ඉතුරු ටික ඉවර කරන්න හැදුවේ. විශේෂයෙන් කියන්නේ ටාට් එක බේක් වෙලා ඉවර වුණාම එළියට අරගෙන නිමෙන්න තියලා අප්සයිඩ් ඩවුන් කරන්න. නැත්නම් අත පිච්චෙයි. මම ප්ලේට් එකක් ගත්තා. ප්ලේට් එක මේ විදිහට ටාට් එක උඩින් තියන්න. අනිත් පැත්ත හරව ගන්න තමයි ඕනේ. මට ගලන්න. අහත් පැත්ත නේද? 1 2 3. චුට්ටක් වැටුණා. මොකද වෙන්නේ කියලා. අල්ලනද? ශානේ වෙලදී. මෙන්න හදා අපේ ටාට් එක තියෙන්නේ. අපි ටාට් එක කපලා බලමුද? කොහොමද දන්නේ නැහැ. නෑ මේක ටාට් එක ක්‍රස්ට් එච්චර හයි නැහැ. ජුසි ගතිය තියෙනවා. මේ තියෙන්නේ අපේ ටාට් එක. අයිස්ක්‍රීම් ස්කූප් එකකුත් දාලා රහ බලමුනේ. අපි ටාට් එක රහ බලන්න යන්නේ. මේ මංගාව මේ මම කැරමල් දැම්මා. ඒ කියන්නේ මංගාව තිබ්බා අපි ඊයේ හදපු අර කැරමල් සෝස් එකේ ඉතුරු ටිකක්. මම එකෙන් ටිකක් ඇපල් කැරමල් එකේ මේ මං චටක් ඉතුරු වුණා. අන්න අයිස්ක්‍රීම් එක වටුණා. ඊට කලින් කන්න. කාලා බලන්න. රහයි. අයිස්ක්‍රීම් එකත් එක්ක නියමයට යනවා. ඔව් කැරමල් අයිස්ක්‍රීම් ඇපල්. ඉතින් ඔයාලත් හදලා බලන්න. අමාරු නැහැනේ ලේසියෙන් හදාගන්න පුළුවන් ඩෙසර්ට් එකක්. ඉතින් මම තියාගන්න මේක. හරි එයා කනවා. ඉතින් අපේ වීඩියෝ එකත් එක්ක එකතු වෙන ඔයාලා හැමෝටම ගොඩාක් ස්තුතියි. අපේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. අපි දාන අලුත් වීඩියෝස් බලන්නනේ. ඔව්. එහෙනම් ඉතින් අපි ගිහින් එන්න හැමෝටම සුබ දවසක්. අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. බයි.